අපි මෙතෙක් වේලා දේව සංකල්පයන් පිළිබඳ සාකච්ඡා කරා. මේ දේව සංකල්ප අපට කාවැදිලා තියෙන්නේ මේ සැප හොයා යන පසුබිම හින්දායි. ඒ සංකල්ප තුළින් දෙවියන් යැදීම් ආදියෙන් අපට සැප ලබන්නට පුළුවන් කියලා අපි හිතාගෙන ඉන්නවා. බෞද්ධ වේවා අබෞද්ධ වේවා, අපි දන්නවා අබෞද්ධ ඇත්තොත් මේ ධර්ම ශ්‍රවණ ආදී කරනවා කියලා. මේ මොහොතේහි මා ඉල්ලා සිටිනවා ඒ හැම දෙනාගෙන්ම තමන් එල්බගෙන ඉන්න දෘෂ්ටි වලින් පොඩ්ඩක් ඈත් වෙන්න. ඈත් වෙලා අපි යහපත අයහපත දෙක නැත්තම් කුසල් අකුසල් දෙක කුමක්ද කියලා තේරුම් ගන්නට උත්සාහ ගන්න. එතකොට අපි හැම දෙනාගේම තියෙන ප්‍රශ්නය විසඳ ගන්නට පුළුවන් වෙනවා. අපි අපේ දෘෂ්ටි වලටම එල්බගෙන ඉන්න ගියොත් අපිට පුළුවන් වෙන්නේ නැහැ කවදාවත් සත්‍ය මොකද්ද කියලා තේරුම් ගන්න. අපි හිතාගෙන ඉන්න හැටිම හරි කියලා ඉන්න ගියොත් ඒක අපිට සත්‍ය හොයන්නට බාධාවක් වෙනවා. දැන් එතකොට සමහරක් වෙලාවට කියයි එහෙනම් අපි බෞද්ධ පසුබිමෙත් ඒක නේද කරන්නේ කියලා. නෑ පින්වත්නි, බෞද්ධ පසුබිමේ එහෙම එල්බගෙන ඉන්නට කොහෙත්ම අනුමැතියක් දීලා නෑ. බුදුහාමුදුරුවෝ බණ කිව්වේ බෞද්ධයන්ට නෙවෙයිනේ. බුදුහාමුදුරුවෝ බණ කිව්වේ මනුෂ්‍යයන්ට. ඒ නිසා මේ බුදුරජාණන් වහන්සේගේ දහම ඕනෑම මනුෂ්‍යයෙකුට සාධාරණයි. ඒතර ඔය ඇත්තන්ගේ බෞද්ධකම වුණත් පැත්තකින් තියන්න. ඔය බෞද්ධයි කියලා දැන් ගහගෙන ඉන්න ලේබල් එක වුණත් පැත්තකින් තියන්න. පැත්තකින් තියලා බලන්න, මොකද බුදුදහම එක්තරා මාර්ගයක් උගන්වන එකක්. එක්තරා දර්ශනයක් උගන්වන එකක්. ජීවිතයේ මෙලව පරලොව දෙක යහපත් වෙන දර්ශනයක් උගන්වන එකක්. ඒ දර්ශනයෙහි ඔබ ඉන්නවද කියන එක විතරක් බලන්න ලේබල් එක අයින් කරලා. එතකොට ඔබට පුළුවන් හරි බෞද්ධයෙක් වෙන්නට. බෞද්ධයෙක් වෙන්න බෑ ලේබල් ගහගෙන. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මාර්ගය හරි කියලා පිළි අර ගන්නවා නම් යම් විදිහකින් ඒ පිළි අරගෙන ඒ මාර්ගයට පිළිපැද්දා නම් එයාට තමයි බෞද්ධයා කියලා කියන්නේ. නැත්තම් අම්මගෙන් තාත්තගෙන් ලේබල් ගහගත්ත එක්කෙනා නෙමෙයි බෞද්ධයා කියන්නේ. ඒ නිසා අපි හිතමු අන්‍ය ජාතිකයෙක්, අන්‍ය ආගමිකයෙක් බුදුහාමුදුරන්ගේ ධර්මය පිළිගත්තා නම් පිළි අරගෙන එයා ඒ ප්‍රතිපදාවට පිළිපන්න නම් බුදුහාමුදුර කෙරෙහි විශ්වාසය තැබීම නෙමෙයි. දැන් අපි හිතමු ක්‍රිස්තියානි ලබ්ධිකයෙක්. ක්‍රිස්තියානි ලබ්ධිකයෙකුට බෞද්ධයෙක් වෙන්නට ඕනේ. ඒ ක්‍රිස්තියානි ලබ්ධිකයාට බෞද්ධයා වෙන්න අවශ්‍ය නම් එයාට මං බුදුහාමුදුරු පිළිගන්නවා කියවට බෞද්ධයෙක් වෙන්නේ නැහැ. එයාට බෞද්ධයෙක් වෙනවා කියලා කියන්නේ එයා බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මයක් තියෙනවා නම් ඒ ධර්මය එයා පිළිගන්නවා. පිළි අරගෙන එයා ඒ ධර්ම ප්‍රතිපදාව තමන්ගේ ජීවිතය තුළ ක්‍රියාත්මක කරන්නට ලෑස්ති නම් විතරයි එයා බෞද්ධයෙක් වෙන්නේ. නැත්තම් එයා ලේබල් එකක් ගහගත්තට ඔය අනිත් ආගම් වල වගේ හරි දැන් මං මේ ආගමට ආවා මේ ආගමට ආවා වගේ අනිත් ආගම් වල වගේ බෞද්ධයෙක් ඒ ආගම් ධාරියෙක් වෙනවා වගේ බෞද්ධයෙක් වෙන්න පුළුවන් කමක් නෑ. බෞද්ධයා නම් ඒ ප්‍රතිපදාවේ ඉන්නට ඕනේ. ඒ ප්‍රතිපදාව තමයි බුදුහාමුදුරු දේශනා කළේ සැප ලැබෙන ප්‍රතිපදාව කියලා. දැන් අපි සැප හොයාගෙන යනවා කියලා කිව්වා. අපි සැප හොයාගෙන යන ඇත්තන්ට සැප ලැබෙන ප්‍රතිපදාව බුදුහාමුදුරු දේශනා කළා. බලන්න මේක අපි පැත්තකට වීසි කරලා දාලා. දැන් අපි හිතන්න පිළිගන්නවා බුදුරජාණන් වහන්සේ ලොව පහළ වූ ශ්‍රේෂ්ඨතම දාර්ශනිකයා කියලා. මම හිතනවා ආගම් භේදයකින් තොරව, ජාති භේදයකින් තොරව ඕනෑම උගතෙකුගෙන් ඇහුවොත්, ලෝකය පිළිබඳ දන්න කෙනෙකුගෙන් ඇහුවොත් කවුද ලෝකයේ පහළ වුණ ශ්‍රේෂ්ඨතම දාර්ශනිකයා කියලා එයත් මධ්‍යස්ථව පිළිතුරු දෙන්නට ඕනේ බුදුරජාණන් වහන්සේ කියලා. ශ්‍රේෂ්ඨ දාර්ශනිකයෙක් වෙන්නේ නිකන් නෙමෙයි. ශ්‍රේෂ්ඨ දාර්ශනිකයෙක් වෙන්නේ එයාගේ දර්ශනය ලෝකයට වැඩක් වෙන්නට ඕනේ. ජනතාවට වැඩක් වෙන්නට ඕනේ. ඒ වෙන නිසා තමයි අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රේෂ්ඨ දාර්ශනිකයෙක් හැටියට පිළිගන්නේ. ඒ දර්ශනය අපිට තියෙනවද අද? අහිමි වෙලාද? නෑ. ඒ දර්ශනය අපිට තියෙනවා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ අපි ඒ දර්ශනය ක්‍රියාත්මක කරනවද කියන එකයි. මේක බෞද්ධ රටක්. මේ බෞද්ධ රටේ බෞද්ධ දර්ශනයක් තියෙන්න ඕනේ රට බෞද්ධයි කියලා කියනවා නම්. බෞද්ධ රටක් කියලා අපි කියන්නේ නිකන් අවමානෙත් නෙමෙයි, ඒක නිකන් ලිහිල් කරලා නෙමෙයි. අපි බෞද්ධ රටක් කියලා කියන්නේ ලෝකයේම පිළිගන්නවා බෞද්ධ දර්ශනය ශ්‍රේෂ්ඨ දර්ශනයක් කියලා. දැන් බලන්න ලෝකයේ අනිත් රටවල් බුදුදහම කිසි විටකත් ආගමක් හැටියට පිළිගන්නේ නෑ. දැන් ඇමරිකාව වුණත් ඕස්ට්‍රේලියාව වුණත් බුදුදහම ආගමක් හැටියට පිළිගන්නේ නෑ. ඒත් පිළිගන්නේ බුදුදහම දර්ශනයක් හැටියට. දර්ශනයක් හැටියට අරගෙන පාසල් තුල හිටන් බුදුදහම උගන්වන්නට. අවසර දීලා තියෙනවා. විශ්වවිද්‍යාලවල පවා බුදුදහම උගන්වන්නට අවසර දීලා තියෙනවා. ඇයි? ඇත්තයි ජීවිතය හා සම්බන්ධ ශ්‍රේෂ්ඨ දර්ශනය. බුදුහාමුදුරුවෝ කිව්වේ නෑ හරි මම මෙහෙම කරනවා කියලා ඔය ඇත්ත පිළි අරගෙන මට සාදු කියන්න කියලා. බුදුහාමුදුරුවෝ දේශනා කළේ නෑ. බුදුහාමුදුරුවෝ දේශනා කළේ මේ දේශනා කරන ධර්මය පිළිපදින්න. ඒකයි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි කියලා කියන්නේ. මෙන්න මේ හේතුවක් තියෙනවා. නිකම්ම නෙමෙයි මේ තෙරුවන් සරණ යාම කරන්නේ. තෙරුවන් සරණ යන්නේ ඒකේ විශේෂ අර්ථයක් තියෙනවා. බුදු අර අපි කලින් කතා කළා ඇයි බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙන්නේ? බුදු කෙනෙක් ලෝකයට පහළ වෙන්නේ එකම එක කාරණයක් සඳහා. සත්වයාට මේ සාංසාරික දුකින් මිදෙන්නට මඟ පෙන්නලා දෙන්නට. දුකින් මිදෙන්නට මඟ පෙන්නලා දෙන අතරේදී බුදුරජාණන් වහන්සේ ඒ දුකින් මිදෙන්නට යන මාර්ගය තුළ මෙලොව සැප, පරලොව සැප හැම දෙයක්ම දේශනා කරලා තියෙනවා. දැන් බලන්නට මේ ගාථාවම අරගන්න. ඊට ඉස්සෙල්ලා බුද්ධං සරණං ගච්ඡාමි කියලා කියනවා අපි. බුද්ධං සරණං ගච්ඡාමි කියලා කියන එකෙන් අදහස් කරන්නේ ඇයි? බුදුහාමුදුරුවෝ යම් දෙයක් දේශනා කළා නම් ඒ දේ පිළිගන්න මම ලෑස්ති. හැබැයි බුදුහාමුදුරුවෝ දේශනා කරපු දේ පිළිගත්ත පමණින්, බුදුහාමුදුරුවෝ හරි කියලා කියපු පමණින් ඒ අර්ථය සම්පූර්ණ වෙන්නේ නැහැ. දැන් අද සමහර ක්‍රිස්තියානි ආගමිකයන් ඉන්නවා, සමහර අන්‍ය ආගමිකයන් ඉන්නවා, බුදුහාමුදුරන්ගේ දර්ශනය පිළිගන්නවා. පිළිගත්ත පමණින්ම සියල්ල සම්පූර්ණ වෙන්නේ නෑ. නමුත් ධම්මං සරණං ගච්ඡාමි කියලා එක්කුත් තියෙනවා. බුදුහාමුදුරුවෝ ඒ තත්වයට පැමිණීම සඳහා යම් ධර්මයක් දේශනා කළාද, යම් දර්ශනයක් දේශනා කරාද, ඒ දර්ශනය මම පිළිපදිනවා. ඒක තමයි ධම්මං සරණං ගච්ඡාමි කිව්වේ. බුද්ධං සරණං ගච්ඡාමි, බුද්ධං සරණං ගච්ඡාමි කියට හරියන්නේ නෑ. හැබැයි ධම්මං සරණං ගච්ඡාමි කිව්වට හරියන්නේත් නෑ. ධර්මානුධර්ම ප්‍රතිපන්න වෙන්නේ නැත්තම්. බලන්න ඒකනේ බුදුහාමුදුරුවෝ අන්තිම මොහොතේ පරිනිර්වාණ මංචකයේදී ආනන්ද හාමුදුරන්ට කියනවා, අර දෙවිවරුන් දෙව් ගඳින් මලින් සුවඳින් බුදුහාමුදුරන්ට උපහාර දක්වද්දී, ආනන්ද මේ සියලු පූජාවන් තථාගතයන්ට උපහාර පිණිසයි. එහෙත් මෙපමණකින් තථාගතයන් පිදුවා වෙන්නේ නම් නැහැ. යමෙක් ධර්මානුධර්ම ප්‍රතිපන්න වෙයිද අන්න ඒ තැනැත්තායි මට නියම ආකාරයෙන් උපහාර දක්වන්නේ කියලා, පිදුවා වෙන්නේ කියලා හිත. එතකොට එහෙනම් ඉස්සෙල්ලා මොකද්ද අරමුණු කරන්න ඕනේ? ප්‍රතිපත්ති පූජාව, ධර්මානුධර්ම ප්‍රතිපන්න වීමයි අවශ්‍ය වෙන්නේ. කවදාවත් ධර්මානුධර්ම ප්‍රතිපන්න නැති කෙනෙකුට බුදුහාමුදුරන්ට ආමිෂයක් පූජා කරන්න බැහැ සාර්ථක අන්දමින්. බුදුහාමුදුරුවෝ කවුද කියලා දැනගන්න එපා. ආමිෂයක් පූජා කරන්න. බුදුහාමුදුරුවෝ කවුද කියලා දැනගන්නට නම් මොකද්ද මග? බුදුහාමුදුරන්ගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ දිහා බලලා කියත හැකිද බුදුහාමුදුරුවෝ මෙයයි කියලා? මෙයයි මේ බුදුරජාණන් වහන්සේ කියලා? නෑ. දෙතිස් මහා පුරුෂ ලක්ෂණ බුද්ධ ශරීරයේ බුදු වෙන්නට ඉස්සෙල්ලා තිබුණා. උපන්දා ඉඳන්ම තිබුණා. කවුරුත් ඒකට වැඳේ නෑනේ. වැඳුම් පිඳුම් පටන් ගත්තේ කවද්ද? බුද්ධත්වයට පත් වෙච්ච තැන් ඉඳන්. එහෙනම් ශ්‍රේෂ්ඨ ඒ ඥානයයි. අර රූපේ නෙමෙයි. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ යෝ භික්ඛවේ යෝ වක්කලී ධම්මං පස්සති සෝ මං පස්සති. වක්කලී යමෙක් ධර්මය දකිනවා නම් ඒ තැනැත්තා මාව දකින්නේ. යෝ ධම්මං පස්සති සෝ මං පස්සති. යමෙක් ධර්මය දකිනවා නම් ඒ තැනැත්තා මා දකිනවා. එහෙනම් අපි ආමිෂයක් හරියට බුදුහාමුදුරන්ට පූජා කරන්නට නම් ඉස්සෙල්ලා බුදුහාමුදුරුවෝ දකින කෙනෙක් වෙලා ඉන්නට ඕනේ. ඒ බුදුහාමුදුරුවෝ දැකීම රූපය තුළින් නෙමෙයි ධර්ම මාර්ගයේ පිළිපදිමින් දකින්නට ඕනේ. ඒතර යමෙක් ධම්මං සරණං ගච්ඡාමි කියලා හරියට පිවිසෙනවා නම් එතෙන්ට අන්න එයා බුදුන් දකින කෙනෙක් වෙනවා. ඉතින් මේ තත්ත්වේ නැතුව මං බුද්ධාගමේ මං බුද්ධාගමේ කියලා කිය කිය හිටියත් නම් හරියන්නේ නෑ. දැන් එතකොට අපි කලිනුත් මතක් කළා මේ සැප හොයාගෙන යන ගමනක් කියලා. බලන්න සමහර දෙනා බුදුරජාණන් වහන්සේ ගාවට ඇවිල්ලා කියනවා ස්වාමීනි අපි කාම භෝගී ගිහියන්. අපිට මේ ලොව ක්‍රියාත්මක කිරීමට සුදුසු දහමක් දේශනා කරන්න කියලා. ඒ අනුව ධර්ම දේශනා කරනවා. සමහරක් වෙලාවට සමහර දෙනාට ස්වාමීනි දෙලොව සැප පිණිස දහමක් දේශනා කරන්න කියනවා. එතකොට දෙලොව සැප පිණිස ධර්මයේ දේශනා කරනවා. බුදුරජාණන් වහන්සේ නිර්වාණයම එල්ල කළා බණ කියලා තියෙන එක්තරා සීමා සහිත පිරිසකට. ඊට සුදුසු පිරිසකට. දැන් භික්ෂූන් වහන්සේලාට නම් කෙලින්ම ප්‍රතිපදාව දේශනා කරලා තියෙනවා. මොකද පැවිද්දෙක් වෙන්නේ ඒ මඟ. ආයි කාමයන් අතහැරලා එයා කාම භෝගීන් නෙමෙයි. ඒ නිසා පැවිද්දා පැවිදි වුණේ යම් සංකල්පයක් තුළද ඒ මාර්ගයේ යන්නට සීල සමාධි ප්‍රඥා මාර්ගය බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඊගාවට ගිහියෙකුට කාම භෝගී ගිහියෙකුට ක්‍රමානුකූල ප්‍රතිපදාවක් දාන, සීල, භාවනා වශයෙන් ක්‍රමානුකූල ප්‍රතිපදාවක් දක්වලා තියෙනවා. එතකොට ගිහියා ගිහි ප්‍රතිපදාවත් පැවිද්දා පැවිදි ප්‍රතිපදාවත් බලා ගන්නට ඕනේ. ගිහියා පැවිදි ප්‍රතිපදාවට වැටුනොත් එකපාරට දෙපැත්තම නැති වෙනවා. අද හුඟක් වෙලාවට ගිහියන් අපි දන්නවා සමහරක් වෙලාවට ගිහි දේශකයෝ මේ චතුරාර්ය සත්‍යයෙන් පටිච්ච සමුප්පාදයෙන් මේ සාමාන්‍ය ජනතාවට මහා ලොකු වචන දාලා දේශනා කරනවා. ඕක අහනකොට මිනිසුන්ටත් තේරෙනවා මේක මහා ගම්භීර දහමක් කියලා. නමුත් එලවටවත් මෙලවටවත් ඒක ක්‍රියාත්මක නැති වෙනවා. හොඳ උදාහරණයක් තමයි අනේපිඬු සිටුතුමා අවසාන වෙච්ච වෙලාවේදී, අවසාන මොහොත අනේපිඬු සිටුතුමාගේ, කියන්නේ කලුරිය කරන වෙලාවේදී සරියුත් හාමුදුරුවෝ එනවා. සරියුත් හාමුදුරුවෝ ඇවිල්ලා අනේපිඬු සිටුතුමාට ඒ මොහොතේ බොහොම ගම්භීර ධර්මයක් දේශනා කරනවා, පංච උපාදානස්කන්ධ විග්‍රහයක්. ඒතර අනේපිඬු සිටුතුමා කඳුළු හලනවා. සරියුත් හාමුදුරුවෝ අහනවා ඇයි කියලා. ඉතින් ස්වාමීනි, මම ඔබ වහන්සේලා බුදුරජාණන් වහන්සේ මෙච්චර කාලයක් ආශ්‍රය කළා. ඒ වුණාට මේ වගේ ගම්භීර, මේ වගේ මිහිරි දහමක් මම ඇසුවේ නෑ. ස්වාමීනි, ඇයි ඔබ වහන්සේලා මේ වගේ දහමක් මට දේශනා කළේ නැත්තේ? ඒ අහන්න බැරි වෙච්ච, මීට කලින් මට මෙහෙම අහන්න බැරි වෙච්ච එක ගැන සංවේගයි කියලා. ඒතර සරියුත් හාමුදුරුවෝ කියනවා, ගෘහපතිය කාමභෝගී ගිහියන්ට ගම්භීර දහමේ දේශනා කරන්නේ නැහැ කියලා. මොකද ගම්භීර දහම බොහොම ප්‍රියයි තමයි. නමුත් ගිහි ජීවිතේ ක්‍රියාත්මක කරන්නට පුළුවන් කමක් නැහැ. ඕක ගිහි ජීවිතයට සම්බන්ධ කරන්න ගියා නම් බුද්ධ ආගම මෙච්චර කල් එන්නේ නෑ. අද අපි මොකද කරන්නේ? ගිහි කොතෙන්ට බණ කියන්න ගියත් අපි එල්ල කරන්නේ කෙලීම නිර්වාණ ධාතුව එල්ල කළා පංච උපාදානස්කන්ධයෙන් අට්ඨාරස ධාතු ආදී දේශනා කළා ධර්ම දේශනා කරනවා. අර ගිහියාට ප්‍රයෝජනයක් නෑ ඒක. මොකද නිකන් උගත්කමට විතරක් නෙමෙයි ජීවිතේට ක්‍රියාත්මක වෙන්නත් දහමක් තියෙන්නට ඕනේ..